හලෝ යාළුවනේ, කාලෙකින් වීඩියෝස් දාගන්න බැරි වුණා. ඒ කියන්නේ එක එක වීඩියෝස් නම් දැම්මා, රියැක්ෂන් වීඩියෝස් දාගන්න බැරි වුණා. මේ පොඩ්ඩක් බිසි වෙලා හිටියා වැඩත් එක්ක. ඉස්සරහට ඒත් කියන්න බෑ, ඉතින් මිනිස්සු බිසි වෙනවා. ඉතින් it is what it is නේ. ඉතින් මේ පුළුවන් වෙලාවට වීඩියෝ එකක් දාන්නම්. කට්ටිය අහලා තිබ්බා ඒකයි කෝ වීඩියෝස් කියලා. එහෙනම් සුපුරුදු ඉතින් ඉන්දියානු කෑම බිත්තර තියෙනවා. Oh my God, bro. Oh, hell no, man. What the fuck, man? මට මේක කියන්නකෝ දැන් එක එක්කෙනාට ඉතින් අප්පිරියා හිතෙන්න පුළුවන්, ඒ වුණාට මට නම් හිතෙන්නේ මේක රහ ඇති කියලා. ඒ වුණාට ඒ කියන්නේ මේ දැන් අපිට ස්වභාවයෙන් කියන්න බෑනේ මනුස්සයෙක් මෙහෙමයි කියලා. අන් ඒ වගේ කෑමත් ඒ වගේ තමයි අපිට මේ පේන විදිහින් කියන්න බෑ ඒක රහද නැද්ද කියලා. මම නම් ඒක try කරලා බලනවා.